Hi guys, ඉතින් කොහොමද ඔයාලට උනත් අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා හම්බෙන්න ආවා. ඉතින් අද වීඩියෝ එකකිනුත් ඔයාලට online PC build එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපේ online PC build series එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි අද මම මේ ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද PC එක build up වෙන්නේ budget විදිහට gaming PC එකක් හදාගන්න ආසාවෙන් ඉන්නට තමයි මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ. අද රුපියල් 53000ක බජට් එකට හරියන විදිහට බජට් ගේමින් PC එකක් තමයි බිල්ඩ් අප් වෙන්න ලෑස්ති වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී මම ගොඩක්ම තෝරගත්තේ බ්‍රෑන්ඩ් නිව් සහ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ දෙකේම කම්පොනන්ට්ස් මෙතනදී තෝරා අරගෙන තියෙනවා. මොකද කියනවා නම් රුපියල් 53000ක බජට් එකට මම මුලින්ම හිතාගෙන හිටියේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකෙන් parts ටික තෝරා අරගෙන ඕගොල්ලන්ට මෙතනදී ඒක කොහොමද වෙන්නේ කියන දේ ගැන පැහැදිලි කිරීමක් කරන්න. නමුත් මට අර මේ දවස්වල තියෙන price වල ගණන් වැඩි වීමත් එක්ක second hand market එකේ තියෙන price range එකත් ගොඩක් වැඩි වෙලා තියෙනවා parts වල. ඉතින් ඒක නිසා මට සිද්ධ වුණා second hand market එකේ සහ brand new දෙකේම තියෙන parts අඩුවට තියෙන parts මෙතනදී තෝරා අරගන්න අපේ මේ 53000ක budget PC gaming PC build එක කරන්න. ඉතින් එහෙනම් අපි බලමු ගිහිල්ලා මම තෝරා අරගෙන තියෙන parts මොනවද සහ ඒවල දැන් price කොහොමද කියන දේවල් ගැන අපි එහෙනම් වීඩියෝ එකට ගිහින්ම කතා කරමු. හරි guys, ඉතින් අපේ PC build එකේ පළවෙනි component එක විදිහට මම තෝරා අරගත්ත අපේ processor එක. ඉතින් අද මම build up කරන්නේ i5 second gen PC එකක් නිසා මම මෙතනදී Intel Core i5 2400 කියන processor එක තමයි මම මෙතනදී තෝරා අරගත්තේ. ඉතින් මෙතනදී මේ 2400 කියන්නේ second gen කියන එක. අපි පොඩ්ඩක් මේ processor එකේ CPU specification පැත්තට ගිහිල්ලා බලමු මොනවද මේ processor එකෙන් අපිට ලැබෙන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා total core එක ගත්තොත් මෙතන cores 4ක්, ඒ වගේම threads 4ක් මේ processor එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී මේගොල්ලෝ පෙන්නලා දීලා තියෙනවා processor base frequency එක 3.1 GHz අපිට මෙතනදී ලැබෙනවා. ඒ වගේම max turbo frequency එක 3.4 GHz දක්වා අපිට උපරිම ස්පීඩ් එකක් මේ processor එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේගොල්ලෝ කියලා තියෙන්නේ අපි සාමාන්‍ය මොකක් හරි අපේ machine එකේ full load එකකින් වැඩක් කරද්දී අනිවාර්යෙන් අපිට මේ max turbo frequency එක යටතේ තියෙන 3.4 GHz ම use කරන්න පුළුවන් අපිට. ඉතින් අපි normal වැඩක් කරද්දී මෙන්න මේ 3.1 GHz තමයි අපිට use වෙන්නේ කියලා තමයි මෙතනදී මේගොල්ලෝ සඳහන් කරන්නේ. ඉතින් ඊළඟට අපි cache එක පැත්තට පොඩ්ඩක් ගියොත් එහෙනම් මෙතනදී මේගොල්ලෝ 6MB Intel Smart cache එකක් මේ processor එකේ අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම processor එකේ TDP එක බැලුවොත් එහෙනම් අපිට 95 watt power එකක් මේ processor එක හරහා ලබා දෙනවා. ඉතින් මේ තමයි අපේ PC build එකේ පළවෙනි component එක විදිහට මම තෝරාගත්තු i5 second gen processor එක. ඉතින් මේ processor එක ඔයගොල්ලන්ට දැන් second hand market එකේ සාමාන්‍ය රුපියල් 8000කට වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේ processor එක පාවිච්චි කරනවා. ඒක මම දැන් අපේ card එකට add කරගන්නම් මේ විදිහට රුපියල් 8000යි කියලා. right, මම ඒකත් add කරගත්ත මේ විදිහට. ඉතින් ඊළඟ component එක විදිහට මම තෝරා අරගත්තේ motherboard එක. ඉතින් motherboard එක විදිහට මම මෙතනදී අපි අපේ gaming PC එකේ තෝරා අරගත්ත මම Gigabyte brand එකෙන්. ඒතර Gigabyte brand එකේ එන H61M කියන motherboard එක තමයි මෙතනින් තෝරා අරගත්තේ. ඉතින් මේ තියෙන්නේ මේ motherboard එක ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ motherboard එක තමයි මම තෝරා අරගත්තේ. ඉතින් මේ motherboard එකේ පුංචි කාරණා ටිකක් ඔයගලන්ට කියන්න තියෙනවා. මෙතනකට මේ motherboard එකේදී අපිට third gen සහ second gen කියන processors වර්ග දෙකම මෙතනදී මේ board එකට support කරනවා. කියන්නේ third gen processor එකක් වුණත් second gen processor එකක් වුණත් ඒ generation දෙකේම තියෙන ඕනම processor එකක් මේකට support කරනවා. ඒකෙත් i7 i5 i3 වගේ processors තමයි මේකට support කරනවා. අපි පොඩ්ඩක් CPU specification පැත්තට ගිහිල්ලා බලමු කොහොමද ඒකේ processor support එක කියලා බලන්න. මෙතනදී CPU specification පැත්ත ගත්තොත් එහෙම support කරනවා Intel Core i7, ඒ වගේම Core i5, Core i3 processors, ඒ වගේම Intel Pentium processors, Intel Celeron processors වගේ processors මේකට support කරන එකෙත් third gen සහ second gen විතරක් තමයි මේකට support කරන්නේ. එතකොට මෙතනදී LG 1155 කියන socket එක තමයි අපිට මේ board එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මෙතනදී memory specification පැත්තට පොඩ්ඩක් ගියොත් එහෙම අපේ RAM කොහොමද support කරන්නේ කියලා බලන්න. මෙතනදී DDR3
type එකේ RAM තමයි මෙතනදී support කරන්නේ. ඒ වගේම අපිට මෙතනදී 16GB දක්වා උපරිම memory support එකක් තියෙනවා කියලා මෙතනදී මේගොල්ලෝ පෙන්වලා දීලා තිනවා මේ motherboard එකෙන්. එතකොට අපිට උපරිම 16GB දක්වා මේකේ RAM සම්බන්ධ කරන්න පුළුවන්. ඒකෙත් 1333 1066 වගේ bus speed වල දුවන RAM තමයි මේකට support කරන්නේ. ඉතින් මේ motherboard එක තමයි අපේ PC එකේ දෙවැනි part එක විදිහට මම තෝරා අරගත්තේ. ඉතින් සාමාන්‍යයෙන් මේ motherboard එකක් නම් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් second hand market එකේ සාමාන්‍ය රුපියල් 11000කට වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. දැන් තියෙන market එක අනුව. ඉතින් මම මේකත් මේ විදිහට add කරගන්න රුපියල් 11000යි කියලා. හරි මම මේ විදිහට ඒකත් add කරගත්තා. ඉතින් ඊළඟ part එකට අපි එහෙනම් යමු. ඊළඟ part එකේ ඉතින් මම තෝරාගත්තේ RAM. ඉතින් සාමාන්‍යයෙන් අපි RAM ගැන ගත්තොත් එහෙනම් ඉතින් motherboard එකේ විදිහට තමයි අපි RAM මෙතනදී තෝරා අරගන්න ඕනේ. මම මෙතනදී දැන් කලින් මම ඔයගලන්ට මතක් කරා මෙතනදී 16GB දක්වා අපිට RAM support එකක් තියෙනවා මේ motherboard එකේ. නමුත් අපි 16GB මේ යන්නේ මොකද අර පොඩ්ඩක් budget එක ගැනත් බලන්න ඕන හින්දා මම මෙතනදී 4GB stick දෙකක් තමයි පාවිච්චි කරන්නේ. එතකොට අපිට full total එක 8GB කරගන්න පුළුවන්. ඉතින් කෙනෙක්ට හිතන්න පුළුවන් ඇයි ඔය 8GB තනි single stick එකක් පාවිච්චි නොකර 4GB දෙකක් අරගෙන 8GB කරගන්න කියලා. ඉතින් ඒකට මම හේතුව කියන්නම්. මොකද කියනවනම් අපිට අර DDR කියන ඒ කියන්නේ dual data rate කියන එක අපිට මෙතනදී ලබා ගන්න පුළුවන් RAM දෙකක් පාවිච්චි කරද්දී තනි RAM එකෙන් දුවනවට වඩා RAM දෙකකින් දුවන එක ගොඩක් හොඳයි. මොකද අපි වැඩ පහසු වෙනවා. එතකොට ස්පීඩ් එකෙන් අපිට වැඩ කරගන්න පුළුවන්. ඉතින් එතකොට අපේ RAM වලට මම තෝරා අරගත්තේ 4GB RAM දෙකක්. එතකොට DDR3 type එකේ එන 4GB RAM දෙකක් තමයි තෝරාගත්තේ. එතකොට total එක 8GB වෙනවා. එතකොට ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ 4GB RAM එකක් DDR3 type එකේ 4GB RAM එකක් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට මාකට් එකේ රුපියල් 4000කට වගේ ගන්න පුළුවන්. ඒ වගේ මුදලකට. එතකොට මම දෙකක් මෙතන තෝරාගද්දි රුපියල් 8000ක් වෙනවා. ඉතින් මම ඒකත් දැන් add කරගන්න අපේ කාඩ් එකට රුපියල් 8000යි කියලා. right මම ඒකත් මේ විදිහට add කරගත්ත රුපියල් 8000යි කියලා. ඉතින් ඊළඟට මම අපේ ඊළඟ part එක විදිහට PC එකේ ඊළඟ part එක විදිහට RAM වලින් පස්සේ මම මෙතනදී යනවා අපේ hard එකට. ඒ කියන්නේ අපේ data දාන්නේ වගේ Windows installation වලට අපේ hard එක ගොඩක් වැදගත් වෙන නිසා ඊළඟට අපි යනවා hard එකට. ඉතින් මම මෙතනදී තෝරගන්නේ normal 500GB hard එකක්. සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ වගේ hard එකක් ගොඩක් වෙලාවට සාමාන්‍ය දුරකට ඇති අපේ PC එකට. ඔයගොල්ලෝ ගොඩක් අය normal SSD වලට යනවා SSD වලට යන්න පුළුවන්. ඉතින් මම මෙතනදී SSD පාවිච්චි නොකරේ අපේ budget එක ගැනත් බලන්න ඕනේ හින්දා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට එක එක brand වලින් මෙතනදී hard drive ගන්න පුළුවන්. දැන් Seagate ඒ වගේම Western Digital වගේ ගොඩක් hard drive තියෙනවා එක එක brand වලින්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට 500GB hard එකක් මිලදී ගන්න පුළුවන් රුපියල් 3600ක් වගේ මුදලකට second hand market එකේදී. ඉතින් මම මෙතනදී අපේ hard එකත් add කරගන්න අපේ card එකට 3600යි කියලා. right මම ඒකත් add කරගත්ත මේ විදිහට. ඉතින් අපි ඊළඟ part එකට යමු. අපි hard එකෙන් පස්සේ තියෙන part එක විදිහට මම තෝරගත්තේ අපි gaming PC build එකක් නේ හදන්නේ. එතකොට අපිට graphic card එක කියන එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් මේ දවස්වල graphic card කියන දේවල් නිකන් රත්තරන් වගේ. ඉතින් සෑහෙන ගණන් ගිහිලා තියෙන්නේ. ඉතින් මම ඒක නිසා ගොඩක්ම මිලෙන් අඩු low profile card එකක් තමයි මෙතනදී තෝර අරගත්තේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ card එකේදී GTA V උනත් play කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් GTA V එක සාමාන්‍යයෙන් ඔයගලන්ට medium ඒ වගේම high වගේ graphic යටතේ මෙතනදී play කරගන්න පුළුවන් මේ card එක හරහා. ඉතින් මේ card එකෙත් ඔයගලන්ට පේනවා. ඉතින් මෙතනදී මම තෝර අරගත්තේ මේ card එක low profile කියලා හොඳටම බැලුමට පේනවා. මෙතනදී කිසිම fan එකක් මොකුත් නැහැ. ඔයගලන්ට silent mode එකේ මේ card එකෙන් වැඩ අරගන්න පුළුවන්. ඉතින් මේක GeForce GT 710 කියන card එක. ඉතින් මේක MSI brand එකේ card එකක්. ඉතින් අපි පොඩ්ඩක් මේකේ specification පැත්තට ගිහිල්ලා බලමු කොහොමද මේකේ specification කියලා. ඉතින් card එකේ specification බැලුවොත් එහෙනම් මේකේ 2GB
memory size එකක් තමයි අන්තර්ගත වෙන්නේ මේ 2048 කියන්නේ 2GB memory එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ කාඩ් එක Nvidia GeForce GT 710 කියන කාඩ් එක තමයි මම මෙතනදී අරගත්තේ. ඉතින් මේ කාඩ් එක නම් ඔයගලන්ට brand new වගේ තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක brand new ගන්න නම් ඔයගලන්ට සාමාන්‍ය රුපියල් 14500ක මුදලකට මිලදී ගන්න පුළුවන් මාකට් එකේ තියෙනවා. ඉතින් මම ඒක තමයි මෙතනදී තෝර අරගත්තේ. ඉතින් මම ඒකත් මේ විදිහට කාඩ් එකට ඇඩ් කරගන්න 14500යි කියලා. හරි මම ඒකත් ඇඩ් කරගත්තා මෙතනින් 14500යි කියලා. ඊළඟට අපි යමු අපේ ඊළඟ පාර්ට් එකට. ඉතින් අපේ ඔක්කොම පාර්ට් ටික මෙතනදී සම්පූර්ණයි. ඉතින් අන්තිමට අපි තෝරගන්නේ මොකද්ද? power supply එක. ඉතින් power supply එක තෝරගන්නේදී අනිවාර්යයෙන්ම අපි හිතන්න අපේ ඔක්කොම පාර්ට්ස් ටික හොඳටම අරගෙන හොඳ brand new වගේ ඔක්කොම පාර්ට්ස් ටික අරගෙන supply එක විතර ටිකක් අඩු quality part එකක් විදිහට ගත්තොත් එහෙම අනිවාර්යෙන් supply එකේ මොකක් හරි ඔයගොල්ලෝ වැඩ කරන අතරතුර supply එකට damage එකක් වුණොත් වගේ දෙයක් වුණොත් එහෙම අනිවාර්යෙන් ඉතුරු component වලට ඒ damage එක ඒ විදිහටම බලපානවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ අපේ සාමාන්‍ය අපි කියන්නේ supply එක අපේ PC එකේ තියෙන නිකන් හදවත වගේ කියලා. ඒකෙන් තමයි අපේ PC එකේ ඔක්කොම power control වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් power supply එකක් ගන්නදී හොඳට check කරලා බලලා හොඳ supply එකක් තෝරගන්න කියලා මම පොඩ්ඩක් මතක් කරනවා. ඉතින් මම මෙතනදී තෝරාගත්තේ අපේ build එකට 500 watt gaming supply එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලන් සාමාන්‍යයෙන් මේ වගේ supply එක රුපියල් 4000කට වගේ ගන්න පුළුවන් මාකට් එකේ තියෙනවා. ඉතින් මම මෙතනදී ඒ price එකේ යන 500 watt gaming supply එකක් තමයි තෝර අරගත්තේ. ඉතින් මම ඒකත් මේ විදිහට add කරගන්නවා කාඩ් එකට රුපියල් 4000යි කියලා. right මම ඒකත් add කරගත්තා. ඉතින් අපි ඊළඟට යමු අපේ ඊළඟ component එක බලන්න. ඉතින් අපි ඔක්කොම component ටික මෙතනදී ඔක්කොම machine එකට අවශ්‍ය component ටික අරගෙන ඉවරයි. ඉතින් ඊළඟට අපේ අන්තිම component එක විදිහට මම තෝර අරගත්තේ casing එක. ඉතින් ගොඩක් අය මෙතනදී casing එක කිව්වහම අර RGB lightning තියෙන ලස්සන casing එකක් තමයි බලන්නේ. නමුත් මම පොඩ්ඩක් ඒ RGB lightning කියන එක චුට්ටක් විතර අයින් කරලා සාමාන්‍ය ඕගොල්ලන්ට අඩු බජට් එකේ තියෙන අඩු casing එකක් තමයි තෝරගත්තේ. මේක සාමාන්‍ය mid range level එකේ යන gaming budget gaming වලටම හරියන casing එකක්. ඉතින් මේක golden field එකේ එන F2020R කියන casing එක. ඉතින් මේක ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේකේ RGB high කරන්න බෑ කියනා නෙමෙයි. මේකේ ඕගොල්ලන්ට පොඩ්ඩක් modify කරලා ගන්න පුළුවන්. සාමාන්‍ය ඕගොල්ලන්ට RGB fan මම හිතන්නේ මේකේ front එකට එකක් අපිට මේ හරියට high කරගන්න පුළුවන්. side panel එකකිනුත් මම හිතන්නේ මේකේ ගොඩක් දුරට high කරන්න පුළුවන්. ඉතින් මේ casing එක තමයි මම තෝර අරගත්තේ අපේ build එකේ අවසාන part එක විදිහට. ඉතින් මේක නම් ඕගොල්ලන්ට brand new ගන්න පුළුවන් සාමාන්‍ය රුපියල් 4500ත් 5000ත් අතර මුදලකට තමයි මේක දැන් මේ මාකට් එකේ මිල ගන්න තියෙන්නේ. ඉතින් මේක මම මෙතනදී 4500යි කියලාම ඇඩ් කරන්න අපේ කාඩ් එකට. right ඉතින් මෙන්න මේ විදිහට අපේ සම්පූර්ණ පාර්ට් එකේ තියෙන parts වල තියෙන මිල ගණන් මම මෙතනින් ඇඩ් කරන් තියෙනවා. අපි බලමු කොහොමද දැන් total එක කියලා. ඉතින් මම මෙතනදී total එක බැලුවොත් එම ඔයගලන්ට පේනවා ඇති රුපියල් 53600ක බජට් එකක් තමයි අපිට දැන් ලැබිලා තියෙන්නේ. මම කලින් කිව්ව රුපියල් 53000යි කියලා. ඉතින් නමුත් පොඩ්ඩි වැඩිවීමක් තියෙන රුපියල් 600ක වගේ චූටි වැඩිවීමක් තියෙනවා. ඉතින් කොහොම වුණත් රුපියල් 53000ක බජට් එකට කිට්ටු වෙන්න තමයි මම මෙතනදී මේ ටික තෝර අරගත්තේ. ඉතින් ඕගොල්ලන් සාමාන්‍යයෙන් ගේමින් ඒ කියන්නේ බජට් විදියට අර ගේමින් PC එකක් හදාගන්න කැමති අයට ගොඩක් විදිහට මේ විදිහට හදාගත්තොත් බජට් විදිහට හදාගන්න එකේ ගැන කල්පනා කරලා මේ විදිහට හදාගත්තොත් මේ වගේ ප්‍රයිස් එකකට ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් ඔයගොල්ලොත් කැමති අය ඉන්නවා නම් මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම මම ගෙනාවේ ඒගොල්ලන්ට කියන සාමාන්‍ය අර බජට් විදිහට ගේමින් වගේ කොහොමත් PC එකක් හදාගන්න කැමති අය ඉන්නවනේ. ඉතින් ඒකින්ද ඒගොල්ලන්ට තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එක අදට මම ඉවර කරනවා. ඉතින් මෙතනින් මම අපේ තුන්වෙනි වීඩියෝ එක විදිහට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අද තුන්වෙනි වීඩියෝ එක විදිහට ආපු අපේ i5 second gen budget gaming PC build එක මෙතනින් මම ඉවර කරනවා. ඉතින්
වීඩියෝ කොහොමද කියලා ඔයගොල්ලෝ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් අපේ SLPC Doctor YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න පහළ තියෙන රතු පාට subscribe button එක. ඒ වගේම notification bell icon එක ඔයගොල්ලෝ තියාගන්න. එතකොට තමයි අපිට videos දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එක හොඳට like කරන්න. ඒ වගේම තවත් ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් තවත් මේ වගේම interesting build එකකින් හම්බෙමු. ඒක ඔයගොල්ලන්ට සුබ දවසක්.